මෙවර උසස් පෙළ සිසුන්ට මෙන්න විශේෂ නිවේදනයක්. මෙවර උසස් පෙළ විභාගය නොවැම්බර් 10 වනදා සිට දෙසැම්බර් 5 වනදා දක්වා පැවැත්වීමට තීරණය කර ඇත. මාර්ගගත ක්‍රමය හරහා අයදුම්පත් කැඳවන අතර ජුනි 26 වනදා සිට ජූලි 21 වනදා දක්වා අයදුම්පත් මාර්ගගතව යොමු කළ හැක. පාසල් අයදුම්කරුවන් පාසලේ විදුහල්පතිවරයා හරහා සහ පෞද්ගලික අයදුම්කරුවන් පෞද්ගලිකව අයදුම්පත් යොමු කළ යුතුය. පෞද්ගලික අයදුම්කරුවන් ජාතික හැඳුනුම්පත් අංකය මේ සඳහා භාවිතා කළ යුතුය. මෙම තිරයේ සඳහන් වෙබ්සයිට් හරහා මාර්ගගතව අයදුම්පත් යොමු කළ හැක. එම අයදුම් පත්‍රයේ මුද්‍රිත පිටපතක් ඔබ සතුව තබාගත යුතුය. පාසල් අයදුම්කරුවන් අයදුම්පත ඉදිරිපත් කිරීමේදී යූසර් නේම් සහ පාස්වර්ඩ් එක පාසලේ ප්‍රධානීන්ගෙන් ලබාගත යුතුය. අයදුම්පත් භාර ගැනීමේ අවසාන දිනය ජූලි 21 වනදා මධ්‍යම රාත්‍රී 12 වේ. මේ පිළිබඳව වැඩි විස්තර දැන ගැනීමට මෙම තිරයේ සඳහන් දුරකථන අංක අමතන්න. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන WhatsApp group එකට ජොයින් වෙලා උසස් පෙළ විභාගය පිළිබඳව නවතම පුවත් ලද සැනින් දැනගන්න.